මේ අවස්ථාවේදී පිටකොටු අවට ප්‍රදේශයේ දැඩි මාර්ග තදබදයන්ට ඇති වී තිබෙන අයුරු දැක ගන්නට ලැබුණා. පසුව විරෝධතාකරුවන් අතරට විපක්ෂයේ දේශපාලන පක්ෂ නායකින්ද එක් වුණා. අලුගෝසු ආණ්ඩුවට විරුද්ධව දේශපාලනයෙන් තොරව අපි මෙතෙන්ට එකතු වෙලා තියෙනවා. අලුගෝසුව ජීවත් වෙන්නේ මිනිස්සු මරලා. මේ ආණ්ඩුවේ දූෂණයයි නාස්තියට ගෙවන්නේ මිනිස්සු මරලා. මේ අත බදු වැඩි කරා, තෙල් මිල වැඩි කරා, බස් ගාස්තු වැඩි කරා, විදුලි බලය වැඩි කරා. හේතුව මොකද්ද කියලා කිව්වේ නැහැ. ඇයි මේක වැඩි කරේ? නාස්තියට ගෙවන්න, දූෂණයට ගෙවන්න. සිංහල අවුරුද්දට මේ සැරේ තෑගි නෙමෙයි, සිංහල අවුරුද්ද කන්න බැරි තත්ත්වයකට තමයි අද මේ රටේ ජනතාව පත් වෙලා තියෙන්නේ කියලා මට කනගාටුවෙන් අනේ කියන්න තියෙනවා. අද අපි කියන්නේ පඩි වැඩි කරන්න, පඩි වැඩි කරන්න, ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරන්න. ඒක ලබා ගන්න අපි සියලු දෙනාම උතුරේ ඉඳන් දකුණට, බටහිර ඉඳන් නැගෙනහිරට කඳුකරේ සටන් කරනවා කියලා ප්‍රකාශ කරමින්, මේ සටනේ ආරම්භය කියලා කියමින් මගේ වචන ස්වල්පයෙන් මම අවසන් කරනවා. අනතුරුව විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පිටත්ව ගිය අතර පසුව විරෝධතාකරුවන් පාගමනින් ඕල්කට් මාවත දෙසට ගමන් කිරීමට උත්සාහ කළා. මෙහිදී පොලිසිය මාර්ගයේ වසා දැමීමට කටයුතු කළා. එහිදී උද්ඝෝෂණකරුවන් සහ පොලිසිය අතර ඇති වූයේ නොසන්සුන් තත්ත්වයක්. මෙහිදී පාර්ලිමේන්තු මන්ත්‍රී ජලජ්ජාවර්ධන මහතා ඇතුළු දේශපාලන නියෝජිතයින් කිහිප දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා.